සුබ දවසක් වේවා කියලා ඔයාලා හැමදෙනාම අදත් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ ABRSM Grade 3 මට්ටමේ එක්සෑම් එකකට ගොඩාක් වටින පාඩමක් විදියට ගැනෙන ඉන්ටර්වල්ස් කියන පාඩම. මුලින්ම මම ඔයාලට කියන්නම් මේ ඉන්ටර්වල් සම්බන්ධ පාඩමේදී Grade 3 මට්ටමේදී ඔයාලා දැනගන්න ඕන ඉන්ටර්වල් එකේ නම්බර් එක සහ ඉන්ටර්වල් එකේ ටයිප් එක. ඉතින් මෙන්න මේ දෙක තමයි Grade 3 මට්ටමේදී ඔයාලට උත්තර ලියන්න තියෙන්නේ. දැන් ඔයාලට මේ තිරේ පේන රූප සටහනේදී පේනවා ඇති ඉන්ටර්වල් එකක් කවුන්ට් කරන්නේ කොහොමද කියන එක. මගේ Grade 1 ඒ වගේම Grade 2 exam playlist වල තියෙනවා ඉන්ටර්වල් සම්බන්ධව මූලික දේවල් කියලා දීපු ඒවා. ඉතින් ඒවත් ඔයාලා මේකට කලින් බලන්න. ඉතින් මෙතනදී මම ඔයාලට කියලා දෙන්නේ දැන් පේනවා ඇති G major scale එකේ G to D note එකක් තියෙනවා. ඉතින් මෙන්න මේක melodic interval එකක්. ඉතින් මේකෙදි අපි interval එකේ number එක හොයන විදිය තමයි මෙතෙන්දි මම ඔයාලට කියලා දෙන්නේ. දැන් උදාහරණයක් විදියට G to D අපි interval එක ගණන් කරන්නේ G A B C D. ඉතින් මෙතන notes පහක් තියෙනවා. ඒ කියන්නේ මේකේ number එක 5th එකක්. ඊට පස්සේ type එකෙන් අහන්නේ මේ ඉන්ටර්වල් එක මේජර්ද මයිනර්ද පර්ෆෙක්ට්ද කියන එක. ඉතින් මේක පර්ෆෙක්ට් 5th එකක්. දැන් ඔයාලට තිරේ පේනවා ඇති ඔයාලට Grade 3 වලදී ඉගෙන ගන්න තියෙන ඉන්ටර්වල්ස් වර්ග. මූලික වශයෙන් ඉගෙන ගන්න තියෙනවා මෙන්න මේ වර්ග තුන. පළවෙනි එක තමයි මේජර් ඉන්ටර්වල්ස්, දෙවෙනි එක මයිනර් ඉන්ටර්වල්ස්, තුන්වෙනි එක පර්ෆෙක්ට් ඉන්ටර්වල්ස්. දැන් ඔයාලට තිරේ පේනවා ඇති බේසික් ඉන්ටර්වල් නේමින්. මේකෙදි තියෙනවා ඉන්ටර්වල් එකේ නම ඒ වගේම number of semitones. ඉතින් මෙන්න මේක ඔයාලා ගොඩාක් හොඳින් මතක තියාගන්න ඕන. ඉන්ටර්වල් එකේ නමත් එක්ක ඒ ඉන්ටර්වල් එකට අදාළව තියෙන සෙමිටෝන් ගණන ඔයාලා ඊටාම හොඳින් කටපාඩමේ තියාගෙන ඉන්න ඕන. මුලින්ම මම ඔයාලට කියලා දෙන්නම් මේජර් ඉන්ටර්වල් ගැන. මේකෙදි මම ඔයාලට කියලා දෙන්නේ මේජර් ස්කේල්ස් වලදී ඉන්ටර්වල්ස් පිහිටන ආකාරය. දැන් ඔයාලට මේ තිරේ පේන රූප සටහන හොඳින් අධ්‍යයනය කරන්න. මේකෙදි තියෙන්නේ C major ස්කේල් එකේ ඉන්ටර්වල්ස් පිහිටලා තියෙන ආකාරය. C major යුනිසන් එකේදී පර්ෆෙක්ට් ඉන්ටර්වල් එකක් තමයි පිහිටලා තියෙන්නේ. ඒ වගේම C major ස්කේල් එකේ සෙකන්ඩ් එකේදී පිහිටලා තියෙන්නේ මේජර් ඉන්ටර්වල් එකක්. තර්ඩ් එකේදී පිහිටලා තියෙන්නේ මේජර් ඉන්ටර්වල් එකක්. ඒ වගේම 4th එකේදී සහ 5th එකේදී පිහිටලා තියෙන්නේ perfect intervals. ඒ වගේම 6th එකේදී පිහිටලා තියෙන්නේ major interval එකක්. ඒ වගේම 7th එකේදී පිහිටලා තියෙන්නේ major interval එකක්. ඒ වගේම ඔයාලට පේනවා ඇති octave එකේදී පිහිටලා තියෙන්නේ perfect interval එකක් කියන එක. දැන් ඔයාලට පහළ පේනවා ඇති intervals කිහිපයක උදාහරණ ටිකක් මම දීලා තියෙනවා. ඉතින් මෙන්න මේක හොඳින් අධ්‍යයනය කරන්න. දැන් මේකේ පළවෙනි එක විදිහට ඔයාලට දීලා තියෙනවා perfect 5th එකක්. ඉතින් මේක තියෙන්නේ bass clef එකේදී. ඔයාලට පේන ඇති පළවෙනි note එක G note එකක්. G එකේ ඉඳලා D note එකට වෙනකන් තියෙන්නේ 5th එකක් තියෙන්නේ. ඒ වගේම ඔයාලට පේනවා ඇති E flat major scale එකේදී bass clef එකේ තියෙන E flat note එකේ ඉඳලා G note එකට 3rd එකක් තියෙනවා. ඉතින් මෙන්න මේක major 3rd එකක්. ඒ වගේම ඔයාලට පේනවා ඇති A flat major scale එකේ A flat note එකේ ඉඳලා F note එකට තියෙනවා 6th එකක්. ඉතින් මෙන්න මෙතන major 6th එකක් තියෙනවා කියන එක පේනවා ඇති. ඒ වගේම ඔයාලට පේනවා ඇති E major scale එකේ E note එකේ ඉඳලා D note එකට major 7th එකක් තියෙනවා. ඒ වගේම F major scale එකේදී F එකේ ඉඳලා B flat note එක තියෙනවා. ඉතින් මෙන්න මේකෙදි තියෙන්නේ perfect 4th එකක් කියන එක ඔයාලට පේනවා ඇති. ඉතින් මෙන්න මේක හොඳින් අධ්‍යයනය කරන්න. හොඳයි. දැන් මම ඔයාලට කියලා දෙන්නම් minor scale වලදී intervals පිහිටන ආකාරය. මේකෙදි ඔයාලා හොඳට මතක තියාගන්න ඕනේ minor scales වර්ග දෙකක් තියෙනවා. harmonic minor, melodic minor. ඉතින් මෙන්න මේ දෙකේදී පිහිටන විදිය තමයි මම මේ කියලා දෙන්න හදන්නේ. මුලින්ම මම ඔයාලට කියන්නම් මේජර් ස්කේල්ස් වලදීත් ඒ වගේම මයිනර් ස්කේල්ස් වලදීත් පර්ෆෙක්ට් පිහිටන තැන්. ඒ කියන්නේ පර්ෆෙක්ට් 4th එක, පර්ෆෙක්ට් 5th එක, ඒ වගේම පර්ෆෙක්ට් 8th එක.
මේජර් මයිනර් ස්කේල්ස් දෙකේදීම එකම විදිහට තමයි, ඒ කියන්නේ පර්ෆෙක්ට් විදිහටම තමයි පිහිටන්නේ. ඊළඟට ඔයාලා දැනගන්න ඕන තවත් වැදගත් කරුණක් තමයි මේජර් ස්කේල්ස් වලදී සහ මයිනර් ස්කේල්ස් වලදී සෙකන්ඩ් එක මේජර් විදිහටම තමයි පිහිටන්නේ කියන එක. ඊළඟට මම ඔයාලට කියන්නම් මේජර් ස්කේල්ස් වලදී තර්ඩ් එක මේජර් විදිහට පිහිටනවා, මයිනර් ස්කේල්ස් වලදී තර්ඩ් එක මයිනර් විදිහට තමයි පිහිටන්නේ. ඒ වගේම ඔයාලා මේජර් ස්කේල්ස් වලදී 6 වෙනි එක සහ 7 වෙනි ඩිග්‍රීස් වලදී මේජර් ඉන්ටර්වල්ස් පිහිටනවා කියන එක දැනගන්න ඕනේ. ඒ වුණාට මයිනර් ස්කේල්ස් වලදී 6 වෙනි එක සහ 7 වෙනි එකේදී මේජර් විදියට පිහිටන්නත් පුළුවන්. එහෙම නැත්නම් මයිනර් විදියට පිහිටන්නත් පුළුවන්. දැන් මෙතන තියෙන රූප සටහන හොඳින් අධ්‍යයනය කරන්න. මේකෙදී G මේජර් සහ G මයිනර් ස්කේල්ස් වලදී ඉන්ටර්වල්ස් පිහිටන ආකාරය තමයි මේ දක්වලා තියෙන්නේ. දැන් මේ තිරේ පේන රූප සටහන හොඳින් අධ්‍යයනය කරන්න. මේකෙදී ඔයාලට කැටගරි 4ක් විදියට තියෙනවා. පළවෙනි එක තමයි number from tonic. මේකෙදි කියන්නේ ස්කේල් එකේ නම්බර් එක. උදාහරණයක් විදියට ෆස්ට් එක යුනිසන්, ඊළඟට තියෙනවා සෙකන්ඩ් එක, තර්ඩ් එක. මෙන්න මේ විදියට. ඊළඟට තියෙනවා මේජර් ස්කේල් ටයිප් එක. මේජර් ස්කේල් ටයිප් එකේදී යුනිසන් එකේදී තියෙන්නේ පර්ෆෙක්ට් විදියට. සෙකන්ඩ් එකේදී තියෙන්නේ මේජර් විදියට. තර්ඩ් එකේදී තියෙන්නේ මේජර් විදියට. ෆෝර්ත් එකේදී ෆිෆ්ත් එකේදී තියෙන්නේ පර්ෆෙක්ට් විදියට. ඒ වගේම සික්ස්ත් එකේදී තියෙන්නේ මේජර් විදියට. සෙවන්ත් එකේදී තියෙන්නේ මේජර් විදියට. ඔක්ටේව් එකේදී තියෙන්නේ පර්ෆෙක්ට් විදියට. ඊළඟට මයිනර් හාමොනික් ටයිප් එකේදී යුනිසන් එකේදී තියෙන්නේ පර්ෆෙක්ට් විදියට. සෙකන්ඩ් එකේදී තියෙන්නේ මේජර් විදියට. තර්ඩ් එකේදී තියෙන්නේ මයිනර් විදියට. ෆෝර්ත් ෆිෆ්ත් වලදී තියෙන්නේ පර්ෆෙක්ට් විදියට. සික්ස්ත් එකේදී තියෙන්නේ මයිනර් විදියට. සෙවන්ත් එකේදී තියෙන්නේ මේජර් විදියට. ඔක්ටේව් එකේදී තියෙන්නේ පර්ෆෙක්ට් විදියට. ඒ වගේම මයිනර් මෙලොඩික් ටයිප් එකේදී යුනිසන් එක තියෙන්නේ පර්ෆෙක්ට් විදියට. සෙකන්ඩ් එක තියෙන්නේ මේජර් විදියට. තර්ඩ් එක තියෙන්නේ මයිනර් විදියට. ෆෝර්ත් එකයි ෆිෆ්ත් එකයි තියෙන්නේ පර්ෆෙක්ට් විදියට. ඒ වගේම සික්ස්ත් එක මේකෙදී මේජර් විදියට හෝ මයිනර් විදියට තියෙන්න පුළුවන්. ඒ වගේම සෙවන්ත් එකේදී මේජර් විදියට හෝ මයිනර් විදියට තියෙන්න පුළුවන්. ඊට අමතරව ඔක්ටේව් එකේදී පර්ෆෙක්ට් විදියට තමයි තියෙන්නේ. ඊළඟට මම ඔයාලට කියලා දෙන්නම් මේ ඉන්ටර්වල් සම්බන්ධයෙන් එන ප්‍රශ්නයකට උත්තර ලියන්නේ කොහොමද කියන එක. දැන් ඔයාලට පේනවා ඇති G minor ස්කේල් එක තියෙනවා. G minor ස්කේල් එකේ නෝට්ස් දෙකක් තමයි මේ දීලා තියෙන්නේ. ඉතින් මේ වගේ එකක් දීලා මේ ඉන්ටර්වල් එකේ ටයිප් එක මොකක්ද කියලා අහනවා. ඊට අමතරව මේකේ නම්බර් එක මොකක්ද කියලා අහනවා. ඉතින් මෙතෙන්දී ඔයාලට කරන්න තියෙන්නේ දැන් මේක මයිනර් ස්කේල් එකක්. එතකොට ටයිප් එක කොහොමත් මේකේ G minor. අනිත් එක තමයි මෙතන G to B flat note එක තියෙන්නේ. G to B flat එකේදී තියෙන්නේ සෙමිටෝන් 3යි. ඉතින් තර්ඩ් එකේදී සෙමිටෝන් 3ක් පිහිටන්නේ මයිනර් තර්ඩ් වලදී. එතකොට මේකේ ටයිප් එක මයිනර්, නම්බර් එක තර්ඩ් කියලා තමයි ලියන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහේ ප්‍රශ්න තමයි මේ ඉන්ටර්වල් ආශ්‍රිතව ඉන්නේ ඔයාලට. ඉතින් මම හිතනවා අද මගේ පාඩම ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා. හොඳයි. අදට මගේ වීඩියෝ එක මෙයින් අවසන් කරනවා. සුබ දවසක්.